අපිට අවශ්‍ය වෙනවා බීජ තවන් දැමීම සඳහා බඳුනක්, මතු පිටපස්, ඒ වගේම කොම්පෝස්ට් පොහොර. මේ මතු පිටපස් සහ කොම්පෝස්ට් ඕගොල්ලෝ ජීවාණුහරණය කරලා ගන්න. ඒක ගොඩාක්ම හොඳයි. ඊළඟට අපි කරන්නේ මේ මතු පිටපස් සහ කොම්පෝස්ට් එකට එක අනුපාතයෙන් අරගෙන මේ දෙක හොඳින් කලවම් කර ගන්නවා. ඒ අතරේ මම ආදරෙන් ඉල්ලනවා ඇග්‍රිෂන් YouTube channel එක subscribe කරන්න කියලා. දැන් අපි මේ හදාගත්ත මතු පිටපස් කොම්පෝස්ට් එකට එක මිශ්‍රණයෙන් අපි අරගෙන තියෙන මේ තවන් බඳුන පුරව ගමු. අද මම අරගෙන තියෙන මැටි බඳුනක්. ඔයගොල්ලන්ට ඕනම බඳුනක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. මේ බඳුනේ පතුලේ ජල වහනය සඳහා සිදුරක් තියෙන එක ඉතාමත් අත්‍යවශ්‍ය දෙයක්. කට මට්ටමටම පුරව ගන්න එපා. අඟලක් එකහමාරක් ඉඩ තියලා තවන් මිශ්‍රණය පුරව ගන්න. ඊළඟට මම මේ කඩින් මිලදී ගත්ත අතුගොව බීජ අපි මේක මේ තවන් බඳුන පුරා විසිරෙන ආකාරයට යොදන්න. බීජ එක මත එක නොවැටෙන විදිහට, එක ළඟ දෙකක් නොවැටෙන විදිහට එතකොට අපිට පැලවෙන් කර ගැනීම පහසුයි. මේ භාජනය පුරා විසිරුවා හරින්න. මේ ඉතුරු බීජ ටික ඕගොල්ලෝ මේක පැකට් එක නමලා ශීතකරණයෙන් අරන් තියන්න. ගොඩාක් කල් අපිට තියාගන්න පුළුවන්. බීජ තැම්පත් කළාට පස්සේ තුනී පස්තරයක් අරගෙන ආපහු ඒ බීජ වැසී යනසේ තුනීව ලේයර් එකක් විදිහට මේක උඩින් අතුරන්න. දැන් අපි බාල්දියකින් හරි බෝතලයකින් හරි වතුර දැම්මොත් මොකද වෙන්නේ? මේ බීජ ටික විසිරීලා එක තැනකට එකතු වෙන්න පුළුවන්. ඒක නිසා අපි මේ වගේ ජල විදින යන්ත්‍රයකින් මේකට ජලය සම්පාදනය කරනවා. දැන් අපි වතුර සම්පාදනය කරලා මේක සෙවණ දියතනක තිබ්බට පස්සේ බීජ පැලවෙනකන් ඔයගොල්ලන්ට දිනකට එකවරක් වගේ මේ විදිහට ජල සම්පාදනය කරගන්න පුළුවන්. මේ තියෙන අපි අතු ගෝවා තවන් දාගත්ත